Hi guys, අද අපි කතා කරන්න යන්නේ ලකි ෆිෂ් කෙනෙක් කියලා හඳුන්වන අපි හැමෝම දන්න එක්තරා මත්ස්‍ය වර්ගයකගේ විශේෂ කරුණු කිහිපයක් ගැන. ඉතින් මේ මත්ස්‍ය වර්ගය තමයි අරවාන කියන්නේ. මේ අරවාන මත්ස්‍යව ඩ්‍රැගන් ෆිෂ් කියලා හඳුන්වනවා. ඉතින් මේ අරවාන මත්ස්‍යයන්ගේ ගොඩක් ප්‍රචලිතම මත්ස්‍ය වර්ග දෙක තමයි සුපර් රෙඩ් අරවාන සහ ප්ලැටිනම් අරවාන කියන්නේ. ඒ වගේම මේ වන විට ලෝකයේ වටිනම සහ අධිකම මිලකට විකිණෙන විසිතුරු මත්ස්‍යයන් අතර පළමු ස්ථානය ගන්නෙත් මේ අරවාන මත්ස්‍ය වර්ග දෙක. මේ මත්ස්‍ය වර්ග දෙකෙන් ප්ලැටිනම් අරවාන කියන්නේ ගොඩක් දුර්ලභ ගණයේ මත්ස්‍ය විශේෂයක්. ඒ නිසාම මේ වන විට ප්ලැටිනම් අරවානගේ වටිනාකම ඩොලර් මිලියන 4ත් 7ත් අතර අගයක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. ඉතින් දැන් ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමයි මේ අරවාන මත්ස්‍යයා මෙච්චර වටින්නේ කොහොමද? ඉතින් ඒකට හේතුව තමයි මේ අරවාන මත්ස්‍යයා වාසනාව ගෙන දෙනවා වගේම දුෂ්ට බලවේග පළවා හැර සෞභාග්‍ය ගෙන දෙනවා කියලත් ගොඩක් මිනිස්සු දැඩි ලෙස විශ්වාස කරනවා. ඒ වගේම මේ මත්ස්‍ය වර්ගය ගොඩක් දුර්ලභ ගණයේ මත්ස්‍ය විශේෂයක් නිසා මේ මත්ස්‍ය වර්ගයේ වටිනාකම මේ වන විට අධික මිලක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. ඉතින් විශේෂම කාරණයක් තමයි මේ මත්ස්‍ය වර්ගයට අවුරුදු 20ත් 25ත් අතර දක්වා කාලයක් ජීවත් වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක මාළු ඇති කරන සහ මාළුන්ට ආදරය කරන ගොඩක් අයට වටින වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා තව කෙනෙක්ට බලන්න ෂෙයා කරගෙන යන්න. ඒ විතරක් නෙවෙයි, ඔයාගේ වටිනා අදහසත් මේ වීඩියෝ එක පල්ලෙහින් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.